ආයුබෝවන් කියලා පිළිගන්නවා SL Sara Tech YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න මගේ යාළුවෝ හැමෝම. අද ඉතින් මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද වගේ PC එකෙන් Google account එකක් හදාගන්නේ කොහොමද කියලා. අපි ඉතින් බලමු කොහොමද Google account එකක් හදාගන්නේ කියලා. මේක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. අපි ඉස්සලාම වගේ PC එක on කරගෙන වගේ Google Chrome එකට යන්න ඕනේ. Google Chrome එකට ගියාට පස්සේ search bar එකේ search කරන්න ඕනේ create a Google account කියලා. අපි search කරමු create a Google account. ඔයාලට මේක create Gmail account ඒ වගේ ගහලා ඔයාලට ගන්න පුළුවන්. මම මෙතන ගන්නවා create Google account කියලා. ගහලා enter කරන්න ඕනේ. enter කරපුවා මේ වගේ display එකක් ඔයාලට පේනවා. මෙතන ලා පාටින් create your Google account කියලා තියෙනවා. ඒක click කරපුවාම ඔයාලට මෙහෙම details ටිකක් දෙන්න එනවා. මෙතන ඔයාගේ first name එක last name එක දෙන්න. දැන් මෙතන දෙනවා Sara Tech කියලා. Sara Tech. ඊට පස්සේ මෙයාලා ඔටෝ ඔයාලට මෙතන Gmail account එකක් set කරලා දෙනවා. ඔයා කැමති නම් ඔයා අව Gmail account එකක් ඔයා මෙතන ගහගන්න. මෙතන gmail.com කියලා දීලා දිනවා. ඔයාලට මුල් ටික විතර සම්පූර්ණ කරන්න තියෙනවා. මෙතන Sara Tech කියලා ගහලා strong වෙන්න ඕන හින්දා 2000 කියලා ගහනවා. Sara Tech 2000@gmail.com. මෙතන ඔයාලට දිග එකක් උනත් ගහ ගන්න පුළුවන්. ඔයාලට ලේසි විදියට ඔයාලට short හරි long හරි ගහන්න. මෙතන අපි මෙතන password එකක් ඉල්ලනවා. මම මෙතන මගේ password එක ගහ ගන්නවා. ඔයාත් ඒකත් හොඳ strong password එකක් ගහ ගන්න කාටවත් guess කරලා ගහ ගන්න බැරි එකක්. මෙතන password එක ගහගත්තාම ඊට පස්සේ එහා පැත්තේ confirm කියලා තියෙන එතනත් මේ password එකම ගහන්න ඕනේ. අකුරක් හරි වැරදුනොත් මෙතනින් එහාට යන්න දෙන්නේ නැහැ. ආපහු හරියටම ඒක ගහන්න ඕනේ. දැන් මෙතන මම password එක ගහ ගන්නවා. ඊට පස්සේ මෙතනින් next දෙන්න ඕනේ. next දුන්නාම මෙතන උඩින් වගේ phone number එක ඉල්ලනවා. තව උඩින් ඔයාලට message එකකුත් එනවා මේක save කරලා තියාගන්න ඕන කියලා Google එකේ. ඔයාලට save කරලා තියාගන්න ඕන password අමතක වෙනවා නම් මෙතන save කරගන්න. ඊට පස්සේ phone number දීලා next දෙනවා. next දුන්නාම මෙතෙන් ඔයාලට එනවා verify කරන්න කියලා. මෙතන වාගේ ගහපු phone number එකට දැන් code එකක් ගිහිල්ලා ඇති. ඔයා ඒ code එක අරගෙන මෙතන ගහන්න ඕනේ. ඒ phone number එක ඔයාලඟ තියෙනවා කියලා තහවුරු කරගන්න තමයි ඔයාලට මෙහෙම එකක් verify කරන්න කියලා එන්නේ. ඔයාලට ඒ code එක message එකක් විදිහට එනවා. ඊට පස්සේ ඔයා ඒ code එක ගහලා මෙතන verify කියලා දැන් click කරන්න ඕනේ. ක්ලික් කරාට පස්සේ ඔයාගෙන් ආයෙ මෙතන තව ඩීටේල්ස් ටිකක් අහනවා. මෙතන ඔයාගේ උඩින්ම ෆෝන් නම්බර් එක ඔයාලට වෙන්නනවා. මෙතනින් ඔයාලට ආයෙ ඔයාගේ ඊමේල් account එක ඉස්සෙල්ලා ගහ ගන්න කියලා කියනවා. මෙතන ගහන්න ඔයා මං ගහුවේ Sara Tech 2000 කියලා. Sara Tech 2000. ඊට පස්සේ මෙතනින් ඔයාගේ birthday ගහනවා. මෙතන මගේ birthday එක දෙනවා. මෙතන gender මම මෙතන මේල් කියලා දෙනවා. මතක ඇති ඔයා මෙතන වාගේ ඉස්සෙල්ලා එකේ නම් අපිට @gmail.com කියලා දුන්නා. මෙතන දීලා නැහැ. අපි ඒක මතක ඇතුව @gmail.com කියලා ගහ ගන්න ඕනේ. saratech@gmail.com කියලා මෙතන ගහුවා. දැන් මෙතන next දෙනවා. ඊට පස්සේ මෙතන දෙන්න ඕන අපි yes I mean කියලා. ඊට පස්සේ මෙතන ඔයාලට agreement එකක් පෙන්නනවා. ඔයා ඉතින් ඒකට agree වෙන්න ඕනේ. නැත්නම් ඔයාලට Google account එක create කරගන්න බෑ. මම මෙතන I agree කියලා දෙනවා. ඒක ටිකක් ඔයාලට load වෙයි. මම screen record එකත් on කරලා තියෙන පොඩ්ඩක් slow. දැන් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ඔය Google account එක හැදලා welcome Sara Tech කියලා පෙන්නනවා.
මෙතන ඔයාලට තව Google සමාගමෙන් දෙන තවත් Google account එකක් හදාගත්තාම access කරන්න පුළුවන් එක option තියෙනවා. YouTube Play Store Google ඒ වගේ ගොඩක් දේවල් access කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඔයා ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් like කරලා comment කරලා share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තවත් මට මේ වීඩියෝ හදන්න ඔයාලා මට sub එකක් දෙන්න. subscribe කරලා ඔයා ඉතින් මේ වීඩියෝ එකේ මොකක් හරි වැරද්දක් තියෙනම් comment එකක් දාන්න පල්ලෙන්. හරි thank you මගේ වීඩියෝ එක ඔයාලා බැලුවට. තවත් දවසක හමු වෙමු.